ඇත්තටම මම හදවතින්ම සතුටු වෙනවා. ඇහැලියගොඩ ප්‍රදේශයට People Leasing ශාඛාවක් අඩුවක් පැවතුණා. ඉතින් විශ්වාසවන්තම තැනක්. ඉතින් ඉදිරියේදී මේ ශාඛාවක් ඇහැලියගොඩ නගරයේ පිහිටවීමට බලාපොරොත්තු වෙනවා. ඒ ගැන මම හදවතින්ම සුබ පතනවා. වසර 10කටත් වැඩි කාලයක් තිස්සේ අවිස්සාවේල්ල People Leasing සමාගමේ විශ්වාසවන්ත ගනුදෙනුකරුවෙකු හැටියට සම්බන්ධ වෙමින් ව්‍යාපාර කටයුතු ඉතා ඉහළට ගේන්න මහත් පිටුවහලක් සැපයුවා කිව්වොත් මම නිවැරදි. ඉතින් අපි අපේ ගනුදෙනු පවත්වාගෙන යන්න අවිස්සාවේල්ල ශාඛාව සමග තිබිච්ච සම්බන්ධකම් ඇත්තටම ඉතාම වටිනවා. ඉතින් මං හිතන්නේ නව ශාඛාවක් ඇහැලියගොඩ නගරයේ ආරම්භ කිරීමෙන් පසුව අපි අපේ ගනුදෙනු කටයුතු අපිට ඉතාමත් ලේසියෙන් පහසුවෙන් පවත්වාගෙන යන්න අපිට අවස්ථාව ලැබීම පිළිබඳව ඇත්තෙන්ම තියෙන්නේ ඉමහත් සතුටක්. මම වාහන ව්‍යාපාරයෙන් නියැලලා ඉන්න කෙනෙක්. මම වගේම ඇහැලියගොඩ ව්‍යාපාරිකයෝ ගොඩක් ඉන්නවා. අපි හැම කෙනෙක්ම People Leasing එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා. මම ගොඩක් කාලෙක ඉඳන් People Leasing එකත් එක්ක වැඩ කරනවා. මං ගොඩක් වෙලාවට රත්නපුර අවිස්සාවේල්ල ශාඛාවල් වලත් එක්ක තමයි වැඩ කටයුතු වලට සහභාගී වුණේ. නමුත් දැන් ඇහැලියගොඩ ශාඛාවක් අලුතෙන් ඕපන් කරනවා කියලා ආරංචියක් තියෙනවා. ඒක ඇත්තටම අපි වගේ ව්‍යාපාරිකයන් ගොඩාක් ලොකු පහසුවක්. ඒක හින්දා මම ඇහැලියගොඩ ආරම්භ වෙන නව ශාඛාවේ කළමනාකාරතුමිය ඇතුළු අනිත් සියලු දෙනාට සුබ පතනවා මේ අවස්ථාවේදී දියුණුවෙන් දියුණුවටම පත් වෙන්න කියලා. කොච්චර දුර වුණත් අපි People's Leasing හොයාගෙන ගිහින් තමයි ගනුදෙනු කළේ. ඒ අපේ විශ්වාසවන්තම තැන. දැන් එහෙම දුර යන්න ඕනේ නෑ. PLC අපේ ළඟටම එනවා. සතුටුයි. සුබ පතනවා. People Leasing ශාඛාවක් ඇහැලියගොඩට එනවා කියලා අපිට ආරංචියක් තියෙනවා. අපිට හරිම සන්තෝෂයි ඒ ශාඛාව ඇහැලියගොඩට ලබා දීම සම්බන්ධයෙන්. අපි අනිවාර්යෙන් ගනුදෙනු කරන්න එනවා People Leasing ශාඛාවට ඇහැලියගොඩ.